Hello guys, ඔන්න ඉතින් අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට ඊළඟට එන්න තියෙන අප්කමින් ඉවෙන්ට් දෙකක් ගැන. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා වීඩියෝ එකට සෙට් වෙන්න. මේක තමයි අපිට එන්න තියෙන පළවෙනි ඉවෙන්ට් එක. අපේ 23 වෙනිදා පාන්දර එකහමාරට පූසෙක්ගේ ඉවෙන්ට් එකක්. ඒ කියන්නේ පූස් බන්ඩල් එකක් තියෙන්නේ. ඒකත් රත්තරන් වලින්. ඊට පස්සේ ඒකේ ෆීමේල් බන්ඩල් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම M82 එකට ස්කින් එකක් තියෙනවා. ඒත් එක්කම කැත්තට ස්කින් එකක්, කැත්ත, ඔව් කැත්ත වෙන්න ඕනේ ඒක. ඒකට ස්කින් එකක් තියෙනවා. ඒ තමයි අපේ පළවෙනි ඉවෙන්ට් එක. හරි, ඉතින් ඔයාලට මේ ඉවෙන්ට් එක ටෝකන් වීල් ඉවෙන්ට් එකක් විදියට එන්නේ. යුනිවර්සල් ටෝකන් වලින් ස්පින් කරලා ගන්න පුළුවන්. මම නම් හිතන්නේ මේක අඩුම ඒ බන්ඩල් එක යයි ටෝකන් 250 200 අතර ගානකින් ඔයාලට මේක අරගන්න පුළුවන්. මේක තමයි අපි ඊළඟ එන්න තියෙන දෙවෙනි ඉවෙන්ට් එක විදියට මම තෝරාගත්තේ. මේක ස්ටෙප් අප් ඉවෙන්ට් එකක්. මේක අපිට ඉමෝට් එකකුයි වෝල් එකකුයි බලා ගන්න පුළුවන්. ඒකත් වාසි හොඳ ඉවෙන්ට් එකක්. මේකේ ඉමෝට් එක නම් ගති ස්කොඩ් එකටම ගහලා දාන්න පුළුවන් සුපිරි ඉමෝට් එකක්. ඊළඟට අපිට ඒකෙන් බලාගන්න තව වෝල් එකක් පූසෙක් ඉඳන් ඉන්නවා පුටුවක. ඒකත් අවුලක් නෑ, පොඩ්ඩක් හොඳයි. අපි ඉතින් බලමු ඒක ආවට පස්සේ මොන වේද කියලා. හරි, ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මම ගිහින් එන්නම්.